Hello guys! මම අද ඔයාලට අරගෙන ආවේ 2022 රිලීස් වුණ The Princess කියන ලස්සන මූවි එක. මූවි එක පටන් ගද්දිම අපි දකිනවා කුමාරිකාවක් මාලිගාවක ප්‍රාණ ඇපයට තියාගෙන ඉන්නවා. කුමරිය අවදි වුණාට පස්සේ මේ කාමරයෙන් පැනලා යන try කළත් දොර අගුළු දාලා තිබුණ නිසා යන්න බැරි වෙනවා. එයාව සිර කරලා තියෙන්නේ ප්‍රාණ ඇපකරුවෙකු විදිහට කියලා කුමරිය තෙන් තේරුම් ගන්නවා. ඉතින් මේ වෙලාවේ මොකක් හරි ගඳක් වගේ දෙයක් දැනෙනවා මේ කුමරියට. ඒත් එක්කම කුමරියට යම් කිසි දෙයක් මතකයට එනවා. මේ අතරේ ආරක්ෂක බටයින් දෙන්නේ කුමරියගේ කාමරයට ඇතුළු වුණා. එයා ඉක්මනටම දුවලා ගිහින් ඇඳට නැගලා බොරුවට නිදාගෙන වගේ වැතිරිලා හිටියා. එක ආරක්ෂක බටේ කුමරියට ලං වෙනකොට එයා අවදි වෙලා ආරක්ෂක බටයින්ට පහර දෙන්න පටන් ගත්තා. ඒ වගේම ඉතාමත් හොඳින් ඔවුන් සමග සටන් කරමින් ඔවුන්ට පහර දුන්නා. කුමරිය දක්ෂ සටන්කාමියෙක් වගේ අපිට පේන්නේ. එයා සටන් කරන්න හොඳින් දන්නවා. කොහොම හරි ඉතින් ආරක්ෂක බටයෝ දෙන්නට හොඳටම පහර දීලා එයාලව ඇතුළට දාලා ලොක් කරා. කුමරිය එතනින් පිට වෙලා පලා යනවා. එයා පිටතට ඇවිල්ලා තවත් කාමරයකට ඇතුළු වෙලා ජනේලයෙන් පිටත බලනවා. එයා දකිනවා වෙනත් රාජ්‍යයක කුමාරයෙක් වන ජූලියස් කුමරියගේ මුළු පවුලම අල්ලලා සිර කරගෙන සිටින හැටි. කුමරියගේ දෙමාපියන් රජතුමා රැජින සහ බාල සොයුරිය දනින් වැටිලා ඉන්නවා. ඊට පස්සේ අපිව අරගෙන යන්නේ අතීත දර්ශනයකට. එතනදි පෙන්නන්නේ අර ජූලියස් කුමාරයාගේ සහ කුමරියගේ විවාහ මංගල්‍ය සිදුවීමට නියමිතව තිබුණා. ජූලියස් කියන කුමාරයා හොඳ කෙනෙක් නම් නෙමෙයි. ඒක නිසා කුමරිය ඔහුව විවාහ කරගන්න අකමැති වුණා. මේ හේතුව නිසා කුමරිය විවාහය දවසේ එතනින් පැනලා දිව්වා. ඉතින් මෙන්න මේ හේතුව නිසා තමයි ජූලියස් කුමාරයා ඇවිත් තියෙන්නේ කුමරියගෙන් සහ පවුලේ අයගෙන් පලිගන්න. ජූලියස්ට උවමනා වෙලා තිබුණේ මේ රාජ්‍යයත් කොහොම හරි අල්ලගන්න. ඉතින් ඒකට එකම විසඳුම තමයි කුමරියව විවාහ කර ගැනීම. එතකොට ඔහුට පුළුවන් මේ රාජ්‍යයේ රජතුමා වෙන්න. අනෙක් කාරණය තමයි කුමරියට සහෝදරයොත් නැති නිසා ජූලියස්ට මේ රාජ්‍යයේ රජතුමා වෙන එක හරිම පහසු කාරණයක් වුණා. මේ අතරේ මුහුණේ යකඩ වෙස් මුහුණක් දාගෙන ඉන්න ආරක්ෂකයෙක් කුමරියගේ කාමරයට ඇතුළු වුණා. කුමරිය ඉක්මනින්ම නාන තටාකය ඇතුළට ගිහින් හුස්ම අල්ලගෙන හැංගිලා හිටියා. ඉතින් මේ ආරක්ෂකයා කවුරුත් නෑ කියලා හිතලා එතනින් පිටත් වෙන්න යනවා. ඒත් එක්කම කුමරියත් එළියට ඇවිත් එතනින් යන්න හදනවා. ඒත් කොහොම හරි ආරක්ෂකයා ඇයව අල්ලගන්නවා. ඒත් එක්කම කුමරිය ඔහුත් එක්ක සටන් කරන්න පටන් ගන්නවා. මෙතනදී මේ දෙන්න අතරේ දැවැන්ත සටනක් ඇති වෙනවා. බලන්නකෝ කුමරිය කොයි තරම් දක්ෂ සටන්කාරියක්ද කියලා. එයා ආරක්ෂකයව පරාජය කරලා ඔහුව මරා දැම්මා. ඉතින් ඊට පස්සේ කුමරිය අතීත මතකයක් සිහිපත් කරනවා. තම පිය රජතුමා සෑම විටම පුතෙකු ලැබීමට කැමති වුණා. ඊට පස්සේ අපිට පෙන්නන්නේ කුමරියගේ ගුරුවරයා හා කුමරිය අතර වූ අතීත සිදුවීමක්. කඩු ශිල්පය, ආත්මාරක්ෂක සටන් ඇතුළු තවත් ගොඩාක් කුසලතා එයා කුමරියට උගන්වලා තිබුණා. මේ වන විට කුමරියගේ සහෝදරයාත් උපත ලැබීමට ආසන්නව තමයි හිටියේ. කුමරියගේ අම්මා රැජින ගුරුවරයාට කියනවා පිය රජතුමා කැමති නැහැ මෙයා කඩු හරඹ සටන් ඉගෙන ගන්නවට. රජතුමා විශ්වාස කරන්නේ නැහැ ඒවා කාන්තාවන්ට නෙමෙයි පිරිමින්ට තමයි වඩාත් සුදුසු කියලා. ඉතිං අතීතය මතක් කරමින් ඉන්න අපේ කුමරිය නැවතත් පියවිසිහයට ඇවිල්ලා එතනින් ගිහින් කාමරයකට ළඟා වෙනවා. මේ අතරේ එතෙන්ට තවත් ආරක්ෂකයින් දෙන්නෙක් ඇවිත් කුමරිය ඒ දෙන්නත් එක්කත් සටන් කරන්න පටන් ගන්නවා. ඇය නිර්භීතව සටන් කරනවා. කුමරිය කොහොම හරි ඒ දෙන්නවත් මරලා පිටතට එනවා. ඊට පස්සේ ජූලියස් කුමරිය ඉන්නවද බලන්න ජ්‍යෙෂ්ඨ ආරක්ෂක බටයෙක්ව යවනවා. කුමරිය විවාහයට සූදානම්ද නැද්ද කියලා ඔබ ගොස් සොයා බලන්න ජූලියස් නියෝග කරනවා. ඒත් මේ ආරක්ෂකයා කුමරියව සොයන්න ගියේ නෑ. එයා එතන හිටපු මහත් නිලධාරියෙක්ට රාජකාරිය පවරනවා. ඒත් එයාට ඕන උනේත් නෑ මාලිගාවේ උඩම තට්ටුවට නගින්න. ඒත් අර ජ්‍යෙෂ්ඨ ආරක්ෂකයාගේ බලකිරීම මත එයා එය සිදු කරනවා. අනෙක් පැත්තෙන් පෙන්නනවා කුමරිය කාටත් මොහොරා දුවගෙන එනවා. අර මහත ආරක්ෂකයාත් කුමරියව සොයන්න ගමන් තමයි ඉන්නේ. කුමරිය ජනේලයෙන් එල්ලිලා හැංගිලා ඉන්නවා. කුමරිය නැති නිසා මහත නිලධාරියා එතනින් පිටත් වෙනවා. ඊට පස්සේ කුමරිය හොර රහසෙම හැංගි එනවා එයාගේ කාමරයට. එයාගේ ඇඳ යට තිබිලා කඩුවක් එළියට ගන්නවා. ඒත් එක්කම එයා තම අතීත කතාවක් ගැන නැවතත් සිහි කරන්න පටන් ගත්තා.
එයාගේ ගුරුවරයා කඩු හරඹය කොයිතරම් හොඳින් ඉගැන්වුවාද කියලා කුමරියට මතක් වෙනවා. කුමරිය හොඳින් ශිල්පය ප්‍රගුණ කරපු නිසා තමයි ගුරුවරයා මේ කඩුව ඇයට දීලා තිබුණේ. මේ අතරේ අර මහත සෙබලට ගොඩක් අමාරුයි. මොකද එයා මහත නිසා ගොඩක් මහන්සි වෙලා වැඩ කරන්න ඇවිදින්න බැරි නිසා. කුමරිය කාමරයෙන් පිට වෙලා එනකොට එයාට ශබ්දයක් ඇහෙනවා. එයා කාමරයට එබිලා පොඩි සිදුරකින් ඇතුළ බලනවා. එයා දකිනවා ජූලියස් සහ එයාගේ මිතුරිය මොයිරා කාමරේ තනිවම ඉන්නවා. කුමරිය දැනගන්නවා මොයිරා සහ ජූලියස් අතර සම්බන්ධයක් තියෙනවා කියලා. කුමරිය ජූලියස්ව මරන්න හිතාගෙන බිත්තියේ පොඩි සිදුරකින් කඩුව යවනවා. මේ අතරේ ජූලියස්ගේ ආරක්ෂකයින් එයාගේ කාමරයට ඇවිල්ලා කියනවා රජතුමා උට කතා කළා කියලා. මේ වෙලාවේ ජූලියස් මොයිරාගෙන් ඈත් වෙලා රජු වෙත යනවා. කොහොම හරි ඉතින් කුමරිය පටු මාර්ගයක් දිගේ ගිහිල්ලා බිත්තිය සිදුරු කරගෙන වෙනත් කාමරයකට ඇතුළු වෙනවා. එතන හිටපු යකඩ ඇඳුමකින් සැරසිලා ඉන්න ආරක්ෂකයෙක් කුමරියට පහර දෙන්න පටන් ගත්තා. කුමරියත් ඔහු සමග නිර්භීතව සටන් කළා. ඒ වගේම මේ දෙන්නා විශාල සටනක නිරත වෙනවා. ඊට පස්සේ කොහොම හරි ඔහුගේ සිරුර පිච්චෙනවත් එක්කම ජනේලයේ බිමට විසි කරලා දැම්මා. එතනම පහළ ජූලියස් සිටගෙන ඉන්නවා. මේ අතරේ එතෙන්ට එනවා අර මහත නිලධාරියා. ඇවිත් කියනවා කුමරියව හැම තැනම හෙව්වත් ඇයව හම්බුනේ නැහැ කියලා. මේක ඇහුවට පස්සේ ජූලියස්ට අර ජ්‍යෙෂ්ඨ ආරක්ෂකයාත් එක්ක හොඳටම කේන්ති එනවා. වහාම මෙතනින් ගිහින් මුළු මාලිගයේම කුමරියව සොයන්න කියලා ජූලියස් අණ කරනවා. ජූලියස් එතනින් පිට වුණා. හැබැයි මොයිරා ආරක්ෂකයින් සැක කරන්න පටන් ගන්නවා. එයා කියනවා අනිවාර්යයෙන්ම මේ මාලිගාවේ සියලුම මාර්ගයන් දන්න කෙනෙක් මෙතන සිටිය යුතුයි කියලා. හැබැයි ඉතින් එතන හිටපු හැමෝම මොයිරාව විහිළුවකට ගත්තා. හැමෝම වගේ එයාට hina වෙන්න පටන් ගත්තා. හැබැයි ඉතින් මේකට මොයිරාට හොඳටම කේන්ති යනවා. මොයිරා තරමක් දරුණු අතට හැරුණා. එයා අතේ තිබුණු දම්වැලෙන් ප්‍රධාන ආරක්ෂකයාට පහර දුන්නා. මොයිරා ඒ ආරක්ෂකයව දරුණු ලෙස මරා දැම්මා. ඒ දම්වැලේ කෙළවර මොයිරාගේ ඇඟිලි වලින් පාලනය කළ හැකි තියුණු තල දෙකක් තිබ්බා. ඊට පස්සේ එතන හිටපු අනිත් සෙබළුන්ට අණ දුන්නා කුමරියව මාලිගාවේ සොයන ලෙස. මේ හැම දෙයක්ම උඩට වෙලා බලාගෙන හිටිය කුමරිය ජීවිතය බේරගැනීමේ අදහසින් එතනින් ඉක්මනටම පලා ගියා. මුරකාරයෝ මාලිගාව සෝදිසි කරන්න පටන් ගත්තා. හැම තැනින්ම සෙබළු එන්න පටන් ගත්තා. ඇයව වට කරලා තිබ්බා. හැබැයි ඉතින් හැකි උපරිම විදියට සෙබළු එක්ක සටන් වැදුනා. කුමරිය කොහොම හරි එතනින් දිවි බේරාගෙන ඉදිරියටම ආවා. ඒත් වැඩි දුරක් නම් යන්න හම්බුනේ නෑ. සෙබළු කුමරියගේ මාර්ගය නතර කරන්න එනවා. ඒත් ඇය සියලුම සෙබළුන් සමග තනිවම සටන් වැදෙනවා. ඒත් මේ සටනේදී කුමරිය තරමක් තුවාල ලබනවා. ඒත් එක්කම ඇගේ බෙල්ලේ තිබුණු මාලේ කඩා ඒකේ තිබුණු මුතු පඩිපෙළ දිගේ විසිරුවා හැරියා. ඒකේ ප්‍රතිඵලයක් විදියට කුමරියගේ පිටිපස්සෙන් හඹා එන සියලුම සෙබළු පඩිපෙළ මත වැටුණා. ඉතින් මේ අවස්ථාවේ කුමරිය එතනින් පැනගත්තා. ඒත් එක්කම එතනට එනකොට හිටපු මුරකරුවෙකුගේ ඇඟේ එල්ලිලා තවත් සෙබළුන්ට පහර දෙමින් පහලට කඩා පනිනවා. කුමරිය එතන හිටපු ආරක්ෂකයා එක්කත් සටන් වැදුනා. කොහොම හරි ඔහුටත් පහර දීලා ඇය යනවා. ඒ අතරමඟදී කුමරිය දකිනවා ජනේලය දිගේ රෙද්දක් එල්ලිලා තියෙනවා. එයා ජනේලයෙන් ඉක්මනින්ම එළියට පැනලා රෙද්දේ එල්ලුණා. ඒත් එක්කම ඉක්මනින්ම පහලට බහින්න ගත්තා. ටිකක් දුර බැහැලා ජනේලයකින් තවත් කාමරයකට ඇතුළු වුණා. කුමරියට ගොඩාක් තුවාල වෙලා තමයි තියෙන්නේ. ඉතින් ඇය ගොඩක් දුකින් වෙලුම් පටි බඳින්න පටන් ගත්තා. ඒ වගේම ඇය නැවතත් කල්පනාවට වැටෙන්න ගත්තා. කුමරියව ජූලියස්ට බලෙන්ම විවාහ කරලා දෙන්න හදලා තියෙනවා කුමරියගේ තාත්තා. කුමරිය පියාට කියනවා මම ජූලියස්ට කැමති නෑ. මම ජූලියස්ව විවාහ කරගන්න කැමති නෑ. මට සටන්කාමියෙක් වෙන්නයි ඕනේ තාත්තේ කියලා. ඉතින් මේක අහලා රජතුමාට හොඳටම කේන්ති යනවා. ඔයා කෙල්ලෙක් කියලා අමතක කරන්න එපා. ඔබට කඩු සරම ඉගෙන ගන්න හොඳ නෑ. එක දෙයක් හොඳට අහගන්නවා. මම ඔයාගේ කසාදේ ජූලියස් එක්ක ලෑස්ති කරනවා. වෙන කරන්න දෙයක් නෑ. ජූලියස් මේ නගරයේ රජ වෙනවා. මගේ දුවේ මං බලාපොරොත්තුනේ නෑ ඔයා මට මේ වගේ උත්තරයක් දෙයි කියලා. ඔයා ආත්මාර්ථකාමී කෙනෙක් කියලා තාත්තා කියනවා. කොහොම හරි ඉතින් කුමරිය වෙලුම් පටි තද කරන අතරේ ඇය ඉන්න කාමරයට කවුරු හරි කෙනෙක් එනවා. ඒත් එක්කම කුමරි පියවි සිහියට එනවා. ඉතින් ඒ ආපු කෙනත් කුමරියත් දෙන්නම පහර දෙන්න පටන් ගත්තා. කුමරිය දකිනවා අනේ මේ වෙන කවුරුත් නෙමෙයි එයාගේ ගුරුවරයා කියලා. දෙන්නටම ගොඩක් සතුටුයි. කුමරියට ගොඩක් තුවාලයි. ගුරුවරයා කුමරියව සොයාගෙන තමයි ඇවිල්ලා තිබුණේ. ගුරුවරයා කුමරියව ඇඳට එක්කන් ගිහින් වෙලුම් පටි දැම්මා. ඊට පස්සේ කුමරිය ගුරුවරයාගෙන් අහනවා සිද්ධ වුණේ කුමක්ද? මෙහෙ සිදුවෙන්නේ කුමක්ද කියලා අහනවා.
මොකද කුමරියට කිසිම දෙයක් හරියට මතකෙ තිබුණේ නැති නිසා. එක රාත්‍රියක ජූලියස් එයාගේ සෙබළු අරගෙන අපට පහර දෙන්න ආවා. නමුත් අපේ සෙබළු ඔවුන්ට පහර දෙන්න කිසිම සූදානමකින් නෙවෙයි හිටියේ. ජූලියස් කියන්නේ කුරිරු මිනිහෙක්. කිසිම කෙනෙක්ට අනුකම්පාවක් නැහැ. ඉතින් එයා හැමෝවම මරලා දැම්මා. ගුරුතුමාගේ කතාව අහගෙන ඉන්න කුමරිය ගොඩක් දුක් වෙනවා. මේ හැම දෙයකටම වග කියන්න ඕන තමා කියලා Tamanටම දොස් පවර ගත්තා. ඒත් ගුරුවරයා කියනවා මේක තමාටම දොස් පවර ගන්න ඕන කාලය නෙමෙයි. ඔබ නිර්භීතව අනිත් අයව බේරගත යුතුයි. ඒ වගේම තමයි මේ මාලිගාවෙන් පිටවීමට ඇත්තේ එකම මාර්ගයයි. ඒ තමයි ජල මාර්ගය. ඉතින් එතන ඉඳලා මේ දෙන්න මුළුතැන්ගේ පැත්තට ගමන් කරනවා. ජූලියස්ගේ සෙබළු තම රාජ්‍යයේ හැම දෙයක්ම විනාශ කරලා. ඒ වගේම අපේ මිනිසුන්ට ගොඩාක් පීඩා කරනවා. ඒ වගේම ජූලියස්ගේ සෙබළු කාන්තාවක් අල්ලගෙන වැරදි විදියට හැසිරෙනවා. මේක දැකලා කුමරිය සහ ගුරුතුමා සෙබළුන්ට පහර දුන්නා. අර කාන්තාවට පැන ගන්න කියලා කිව්වා. කොහොම හරි මේ දෙන්නා සෙබළුත් එක්ක නිර්භීතව සටන් කළා. එක සෙබළෙක් මෙයාලට පහර දෙන්න ගත්තා. කොහොම හරි මාරියෝ මෙතෙන්ට ඇවිත් ඒ සෙබළව මරා දැම්මා. පසුව මාරියෝ කුමරිය සහ ගුරුවරයා සමග සටන් කරන්න පටන් ගත්තා. ඒත් එකම සෙබළෙක් මෙයාලට පහර දෙන්න ගත්තා. කොහොම හරි මොයිරා මෙතෙන්ට ඇවිත් ඒ සෙබළට පහර දීලා මරා දැම්මා. මොකද පසුව මොයිරා කුමරිය සහ ගුරුවරයා සමග සටන් කරන්න ගත්තා. මොයිරායාගේ දම්වැලින් කුමරියව බෙල්ලෙන් එල්ලුවා. පස්සේ කුමරියව බේරගන්න ගුරුවරයා මොයිරා එක්ක සටන් වැදුනා. බෙල්ල හිර වෙලා නිසා කුමරිය මිය යාමට ආසන්නයි. ඒත් ගුරුවරයා මොයිරට නොනවත්වා පහර දෙනවා. මොයිරව කොහොම හරි ඉවතට තල්ලු කරනකොට කුමරියව දම්වැලින් ගැලවිලා බිමට වැටුණා. ගුරුවරයා ඒත් එක්කම මොයිරගේ වටේට ගිනි දැල්ලුවා. මොයිරට දැන් එන්න බෑ. ඒක නිසා ගුරුවරයා සහ කුමරිය එතනින් දුවන්න ගත්තා. ඊට පස්සේ ගුරුවරයා කුමරියගෙන් ඉල්ලනවා මෙතෙන් සිට තනිවම යන්න කියලා. ඒත් කුමරිය කියනවා මට ගුරුවරයාව දාලා තනියම යන්න බෑ කියලා. ඒත් ගුරුවරයා කියනවා ඔබ යන්න. ඔබේ පවුල ආරක්ෂා කරගන්න කියලා. මම මෙතනදී මොයිරව බලාගන්නම්. ඔබ යන්න. පසුව කුමරිය ජලමාර්ගයෙන් පිටත් වෙනවා. එයාගේ පවුල සිර කරලා තියෙන සිර කුටියට එනවා. ඒත් එතන ආරක්ෂකයින් 3 දෙනෙක් හිටියා. එතන යාලා වයින් බොමින් තමයි ඉන්නේ. පස්සේ කුමරියද එතෙන්ට ගිහිලා වයින් වීදුරුවක් ගත්තා. ඒත් එකම ආරක්ෂකයින් පහර දෙන්න පටන් ගත්තා. කොහොම හරි නිර්භීතව සටන් කරලා ඔවුන්ව මරලා දාලා තමාගේ පවුල බේර ගන්නවා. කොහොම හරි කුමරිය සෙබළු එක්ක සටන් කරනවා දැකලා රජතුමා පුදුම වෙනවා. කුමරිය පවුලේ අයව අරගෙන යන අතරතුරේ තවත් සෙබළු වෙනවා. කුමරියට පහරක් වැදිලා සිහිසුන් වෙලා බිම ඇද වැටෙනවා. ඉතින් ඊට පස්සේ කුමරිය අවදි වෙනකොට එයා ගැට ගහලා ජූලියස් ඉදිරියේ ඉන්නවා. ඒ වගේම කුමරියගේ පවුලේ අයත් සිරකරුවන් විදියට ඉන්නවා. ටික වෙලාවක් යනකොට මොයිරා කුමරියගේ ගුරුතුමියවත් එක්කගෙන ආවා. හැමෝම ඉදිරියේ කුමරිය ජූලියස්ට කියනවා මම ඔබ ගැන දිවා රෑ සිතුවා. මම ඔබව මරන්නේ කොහොමද කියලා. විවිධ ක්‍රම ගැන හිතුවා. ජූලියස් මම ඔයාගේ හදවත එළියට අරගෙන මගේ අතේ තියාගන්න දවස එනකම් මග බලාගෙන ඉන්නවා. ඉතින් මේක අහලා ජූලියස්ට තවත් හොඳටම තරහ යනවා. ඔහු කියනවා මම ඔබගේ බාල සොයුරියව විවාහ කරගන්නවා. මොකද මට එහෙම කරලා හරි රජ වෙන්න පුළුවන්. මේක අහලා කුමරිය තම ගුරුවරයාට ඇසෙන් යමක් සංඥා කරනවා. ඒත් එකම කුමරිය රණ්ඩු කරන්න පටන් ගත්තා. කාගෙත් අවධානය වෙනස් කරන්න. ටික වෙලාවකින් ගුරුවරයා බාල සොයුරියවත් අරගෙන පිටුපස දොරෙන් දිව යනවා. ඊට පස්සේ එතන හිටපු එක් මුරකරුවේ කුමරියව ජනේලෙන් ඉවතට විසි කරනවා. කුමරියව කෙලින්ම වැටෙන්නේ වතුරට. ඒ වැටිලා කලන්ත වෙනවා. ඒ සමගම වගේ ඇයට සිහිය ඇවිත් මතක් වෙනවා එයාගේ පවුල බේරගන්නත් සටන් කරන්නත් මුළු නගරයම බේරගන්නත් සිද්ධ වෙන්නේ මට නේද කියලා. මේ හැම දෙයක්ම සිහියට නැගිලා ඇය වීදුරු කැබැල්ලකින් බැඳලා තිබුණු අදිහා ගන්නවා. ඊට පස්සේ එයා වතුරෙන් එළියට ආවා. මේ අතරේ ජූලියස් කුමරියගේ පවුලේ අයව දම්වැලකින් බැඳලා පල්ලියකට අරගෙන යනවා. ඒ වෙනකොටත් එතෙන්ට ගොඩක් පිරිසක් එකතු වෙලා හිටියා. ඇත්තටම මේ සිද්ධ වෙන්න යන්නේ ජූලියස් කුමරියගේ බාල සොයුරිය විවාහ කරගන්නයි. ඒත් එයා සෙබළුන්ට නියෝග කරනවා බාල සොයුරියව ඉක්මනින්ම සොයා දෙන්න කියලා. මේ අතරේ කුමරිය මාලිගයට ඇතුල් වෙන අතරේ ආරක්ෂකයෙක් ඇයට පහර දෙන්න හදනවා. එතකොට කුමරියගේ සොයුරිය සෙබළ පිළිමයක් පිටිපස්සේ හංගලා තියෙනවා කියලා අපිට පෙන්නනවා. අර ආරක්ෂකයා පිළිමය ළඟට ගියාට පස්සේ පිළිමය ඔහු වෙතට කඩා වැටුණා. ඔහු එහෙම්ම කලන්ත වෙලා වැටෙනවා. මේ අතරේ එතෙන්ට ගුරුවරයාත් ආවා.
දැන් 3 දෙනාටම ගොඩක් සතුටු හිතුණා. පසුව මේ 3 දෙනා රහස් තැනකට යනවා. මෙතන යුද්ධයට පාවිච්චි කරන අවි ආයුධ ගොඩක් තිබුණ තැනක්. කුමරිය සහ ගුරුවරයා යුද ඇඳුම් ඇඳගෙන ලෑස්ති වුණා. කුමරියගේ බාල සොයුරියත් මේ යුද ඇඳුම් වලට ආස වුණ නිසා එයත් ඒවා ඇඳගත්තා. ඒ වුණාට සොයුරියට මෙතනම ඉන්න කියලා අර දෙන්න විතරක් පිටත් වුණා. මේ අතරේ සෙබළුන් හැම තැනම බාල සොයුරියව හොයන්න පටන් ගන්නවා. කුමරිය සහ ගුරුවරයා හැම සෙබලෙක් සමගම සටන් වැදෙනවා. මේ අතරේ ජූලියස්ට කුමරියගේ කටහඬ ඇහිලා පුදුම වෙනවා. මොකද ඔහු හිතුවේ ඇය අර ජනේලයෙන් වැටුණට පස්සේ මැරිලා ඇති කියලා. මොයිරා තවත් සෙබළුන්ව යැව්වා ඔවුන් සමග සටන් කරන්න. අනෙක් පැත්තෙන් පෙන්නනවා කුමරියගේ බාල සොයුරිය පල්ලියට ඇතුල් වෙනවා. ඉතාමත් රහසින්. ඇවිල්ලා ගුරුවරයාගේ සහකරුවව හිමීට නිදහස් කරනවා. මේ අතරේ ජූලියස් ඇයව දැකලා විවාහය සඳහා ඇය පියා වෙත අරගෙන යනවා. කුමරිය මේ සිදුවීම දැකලා ගොඩාක් දුක් වෙනවා. ඔවුන්ගේ විවාහය නතර කරන්න බැරි වෙයි කියලා. ඒත් ඔවුන් හැම සෙබලෙක් එක්කම විශිෂ්ට ලෙස සටන් කරනවා. සෙබළුන් මරා දැමූ පසු ගුරුවරයා ඇතුළට ඇතුල්වීමට පටන් ගන්නවා. ඒත් මොයිරා ඇයගේ මාර්ගය නතර කරන්න තවත් සෙබළුත් එක්ක එතන සිටගෙන ඉන්නවා. ගුරුවරයා එයාලත් එක්කත් සටන් වදිනවා. ඒත් එක්කම ගුරුවරයාගේ සහකරුත් සටනට ආවා. දැන් පල්ලිය ඇතුලේ ලොකු සටනක් ඇති වෙනවා. මේ අතරේ කුමාරිකාවත් පල්ලියට ඇතුල් වෙන්න try කරා. ඒත් මොයිරා ඇවිල්ලා කුමරියව නතර කරනවා. මොයිරාගේ දම්වැලෙන් කුමරියට පහර දුන්නා. පල්ලිය ඇතුලේදී ජූලියස් රජතුමාටත් පහර දෙනවා. ගුරුවරයා ඒක දැකලා රජතුමාව ජූලියස්ගෙන් බේරගන්න ඔහුත් එක්ක සටන් කරන්න පටන් ගන්නවා. අනෙක් පැත්තෙන් කුමරිය සහ මොයිරා අතර දැවැන්ත සටනක් ඇති වෙමින් තිබෙනවා. කොහොම හරි ඉතින් අන්තිමේදී කුමරිය මොයිරාව එයාගේ දම්වැලෙන්ම බෙල්ල ඔතලා උඩ එල්ලුවා. හුස්ම හිරවීම නිසා මොයිරා මිය යනවා. මොයිරාව මරා දැමීමෙන් පසුව කුමරිය ඇතුල් වෙනකොට දකිනවා ජූලියස් තම ගුරුවරයාට පහර දෙන බව. ගුරුවරයා ගොඩක් තුවාල ලබලා බිමට ඇද වැටෙනවා. මේක දැකලා කුමරියට ගොඩක් දුක් වෙනවා. තම ගුරුවරයා මෙලොව හැර යන්නට ඇති කියලා හිතලා කුමරිය අඬන්න පටන් ගන්නවා. ටික වේලාවකින් ගුරුතුමාගේ සහකරුවා ඇවිත් ඇයව උස්සන් යනවා. දැන් පල්ලියේ ඉතිරිව සිටින්නේ ජූලියස් සහ කුමරිය පමණයි. ඒත් එක්කම මේ දෙන්න අතරේ සටනක් ආරම්භ වෙනවා. ජූලියස් කුමරියගේ තුවාලවලට පහර දෙන නිසා ඇයට තවත් තුවාල ලබනවා. කුමරියට දැඩිව වේදනාව දැනෙනවා. ඇත්තටම කුමරියට තවත් සටන් කරන්න අපහසු වුණා. ජූලියස් කුමරියව පල්ලියෙන් එළියට විසි කරලා කුමරිය හැමෝම ඉදිරියේ ජූලියස් වෙත දනින් වැටී සිටිනවා. ඒත් එක්කම ජූලියස් එයාගේ කඩුව කුමරියගේ බෙල්ලේ මත තියනවා. දැන් ජූලියස් හැමෝටම කියනවා මම තමයි දැන් උඹලා හැමෝගෙම රජතුමා කියලා. මේ අතරේ කුමරිය තම ගුරුවරයාගේ වචන සිහිපත් කරනවා. ඇය කියන්නේ සටන අතරතුර ඉවසන්න. සටන කෙරෙහි පමණක් ඔබේ අවධානය යොමු කරන්න. ඉතින් කුමරිය නිශ්ශබ්දව ඉන්නවා. ජූලියස් එයාගේ අවධානය වෙනතකට යොමු කරනවා. ඒත් එක්කම කුමරිය වහාම ක්‍රියාත්මක වෙනවා. ඇය වහාම ජූලියස්ගේ අතේ තිබුණ කඩුව අරගෙන තනි ප්‍රහාරයකින් ඔහුගේ හිස කපා දමනවා. ජූලියස් පැලද සිටින රජ ඔටුන්නත් එක්කම ඔහුගේ හිසත් බිමට වැටෙනවා. කුමරිය ඒ වැටුණු ඔටුන්නත් අරගෙන තම පිය රජතුමා වෙත ගිහින් ඔහුට ඔටුන්න ලබා දුන්නා. රජතුමා ඔටුන්නත් පැලඳගෙන තම රාජ්‍ය අමතා මෙහෙම කියනවා. මෙතැන් සිට අප රාජ්‍යයෙන් නව රජු මාගේ දියණිය වන කුමරියයි. ඉතින් මේ කහලා හැමෝම සතුටින් අත්පොලසන් දුන්නා. ඒත් එක්කම කුමරිය දකිනවා එයාගේ ගුරුවරයාව. එයාව දැකලා කුමරිය පුදුමයට වගේම සතුටට පත් වෙනවා. කුමරිය දුවලා ගිහින් තම ගුරුවරයාව වැළඳ ගන්නවා. ඒ වගේම මේ අතරේ අර මහත ආරක්ෂක බටයා සභාවට එනවා. ඇවිත් කුමරියව දැකලා සතුටට පත් වුණා. එයා කියනවා අහෝ කුමරිය ඔබ මෙහි සිටිනවා දෙවියන්ට ස්තුතියි. ඔබව සොයාගත්තට කියලා. මොකද මම ඔබව සෑම තැනකම හෙව්වා. ඇත්තටම ඒක තරමක හාස්‍යජනක දර්ශනයක් නිසා හැමෝම සිනාසෙන්න පටන් ගත්තා. ඉතින් හැමෝම සතුටු වෙන අවසානයකින් මූවියක එන්ඩ් වෙනවා. මේ වගේ තවත් ලස්සන මූවිස් බලන්න දිගටම අපිත් එක්ක එකතු වෙලා ඉන්න. අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න අමතක කරන්න එපා.